සුබ දවසක් සියලු දෙනාටම. අදත් මම ඉතාමත්ම ප්‍රයෝජනවත් ඉංග්‍රීසි පාඩමක් අරගෙන ආවා. අපි එදිනෙදා ඉංග්‍රීසි කතා කරනකොට ඇත්තටම මේවා නිතරම භාවිතා වෙන වාක්‍ය කිහිපයක් තමයි මම අරගෙන ආවේ. ඉතින් ඔයා විනාඩි කිහිපයක් වැය කළා මේ ඉංග්‍රීසි පාඩම හොඳට අන්තිම වෙනකම් බලන්න ලොකු දැනුමක් ලබා ගන්න පුළුවන්. එදිනෙදා අපි භාවිතා වෙන වාක්‍ය කිහිපයක් තමයි මම අරගෙන අවිල්ලා තියෙන්නේ. බලමු අපි පළවෙනි එක මොකක්ද කියලා. අපි අද ඩිනර් එකට එළියට යමු. අපි අද ඩිනර් එකට එළියට යමු. Let's go out for dinner. Let's go out for dinner. අපි අද ඩිනර් එකට එළියට යමු. Let's go out for dinner. ඔයා කොහෙද ඉන්නේ? ඔයා කොහෙද ඉන්නේ? Where are you? Where are you? අපි මේක නම් නිතරම ඔයගලන්ට අහන්න දකින වාක්‍යයක් තමයි කොහෙද ඉන්නේ කියන එක. Where are you? Where are you? Where are you කියන්නේ ඔයා කොහෙද ඉන්නේ? ඔයා කොහෙද ඉන්නේ? ඒකේ තේරුමක් තියනවද? ඒකේ තේරුමක් තියනවද? Does it make sense? Does it make sense? ඒකේ තේරුමක් තියනවද? අපි කවුරු හරි මොන හරි තේරෙන්නේ නැති වාක්‍යයක් මොන හරි දෙයක් කිව්වහම අපිට ඒක තේරෙන්නේ නැත්නම් අපි හිතනවා එයා ඒක තේරුමක් නැති දෙයක් කිව්වේ කියලා. එතකොට අපි කියනවා අපි අහන්න පුළුවන් does it make sense කියලා. ඒකේ තේරුමක් තියනවද? එයා කිව්ව දේ තේරෙනවද? තේරුමක් තියෙන දෙයක් දෙයක් කිව්වේ කියන එක තමයි ඒකෙන් කියන්නේ. ඒකේ තේරුමක් තියනවද? does it make sense? මම ඒකට කැමති නෑ. මම ඒකට කැමති නෑ. I don't like it. I don't like it. මම ඒකට කැමති නැහැ. ඒක මගේ වරද. ඒක මගේ වරද. වරදට කියන්නේ මොකද්ද? fault. F-A-U-L-T fault. වරද. ඒක සමහර විට ඔයාට අලුත් වචනයක් වෙන්න පුළුවන්. ඒක හොඳට බලා ගන්න. F-A-U-L-T fault කියන එක. fault කියන්නේ වරද. එතකොට ඒක මගේ වරද කියන්නේ it is my fault. It is my fault. මෙතනදී ඔයගලන්ට පොඩ්ඩක් කියන්න ඕනේ ඉංග්‍රීසි ඉගෙන ගන්නකොට මේ වචනේ වාක්‍ය ඉගෙන ගන්නකොට මේවා ඔයගලන්ට අමාරු වචනයක් හම්බුනහම ඒ වචනේ ස්පෙල් වෙන හැටි බලන්න. ඊළඟට ඒ වචනේ ප්‍රොනවුන්ස් වෙන හැටි බලන්න. එතකොට ඒකේ තියෙන තව තේරුම් තියෙන දැන් එක වචනයට තේරුම් රාශියක් තියෙන වචන තියෙනවා. එතකොට ඒවා ඔයගලන්ට පුළුවන් Google කරලා හරි ඩික්ෂනරි එකකින් හරි කොහොම හරි බලලා ඒවා තේරුම් ගන්න. එතකොට තමයි අපි ස්පෝකන් ඉංග්ලිෂ් ඉගෙන ගන්නකොට අපිට ඊටාම ලේසියෙන් මේ වැඩ කටයුතු ටික කරගන්න පුළුවන්. නිවැරදිව ඉංග්‍රීසි කතා කරගන්න පුළුවන්. එතකොට කාගෙන්වත් නිකන් ලැජ්ජ වෙන්නේ නැති වෙන්න, වැරදි ඉංග්‍රීසි කතා කරලා ලැජ්ජ වෙන්නේ නැති වෙන්න අපිට ලස්සනට මේ වැඩ ටික කරගන්න පුළුවන්. ඉංග්‍රීසි කතා කරන්න පුළුවන්. ඒ විදිහට ඉගෙන ගත්තාම දැන් ඔයගලන්ට දෙයක් වාක්‍යයක් හම්බුනහම බලන්න මේකේ තේරුම බලන්න, ප්‍රොනවුන්ස් කරන හැටි බලන්න, ස්පෙල් වෙන හැටි බලන්න. එතකොට ඒ වාක්‍ය සම්පූර්ණයි. එහෙම ඔයගොල්ලෝ ග්‍රැජුවලි කරනකොට දන්නේම නැතුව ඒ ආකාරයට තමයි ඉංග්‍රීසි ඉගෙනගෙන යන්නේ. අන්තිමට හොඳට කතා කරන්න පුළුවන් වෙනවා. ඉතින් ඒ ගැන බයක් වෙන්න දෙයක් නැහැ. හරියට ලස්සනට වැඩ ටික කරනවා නම්. ඉතින් මේ පොඩි උත්සාහයක යෙදෙන්න තමයි තියෙන්නේ. අපි ඊළඟ එක බලමු. අව්වේ යන්න එපා. අව්වේ යන්න එපා. Don't go in the sun. Don't go in the sun. අව්වේ යන්න එපා. අපි එකට එකතු වෙමු. අපි එකට එකතු වෙමු. Let's get together. Let's get together. අපි එකට එකතු වෙමු. මෙතන let's කියන්නේ L-E-T-S. එතකොට let's කියන එක තමයි අපි let us කියන එක තමයි මේ let's කියලා කෙටි කරලා තියෙන්නේ. let us කියන එක තමයි කෙටි කරලා තියෙන්නේ. Let's get together. අපි එකට එකතු වෙමු. මෙතන ප්‍රශ්න ඇති කරන්න එපා. මෙතන ප්‍රශ්න ඇති කරන්න එපා. Don't create problems here. Don't create problems here. Problems කියන්නේ ප්‍රශ්න. Create කියන්නේ ඇති කරනවා. මොකක් හරි දෙයක් ඇති කරනවා. ඇති කරනවට කියන්නේ create. Don't create problems here. මෙතන ප්‍රශ්න ඇති කරන්න එපා. අද කාලගුණය කොහොමද? අද කාලගුණය කොහොමද? How is the weather today? How is the weather today? දැන් මේකේ පොඩ්ඩක් බලන්න මෙතන weather කියන එක. මෙතන WEATHER weather කියන්නේ කාලගුණය. එතකොට තව එකක් තියෙනවා වාක්‍ය දෙකක් සම්බන්ධ කරලා අපි කතා කරනවා weather කියලා. ඒක කියන්නේ WHETHER. ඒ වචන ස්පෙල් වෙන විදිහ පොඩ්ඩක් බලා ගන්න. කාලගුණයට කියන්නේ WEATHER. අර weather එකට කියන්නේ WHETHER.
THER. එතන පොඩ්ඩක් වෙනස බලා ගන්න. ඊළඟට මම හැම වෙලේම මගේ උපරිමයෙන් කරනවා. මම හැම වෙලේම මගේ උපරිමයෙන් කරනවා. I always do my best. I always do my best. මම හැම වෙලේම මගේ උපරිමයෙන් කරනවා. ඔහු ඕනවට වඩා වැඩි. ඔහු ඕනවට වඩා වැඩි. ඒ කියන්නේ මොකද්ද? He is too much. He is too much. අපි කෙනෙකුට ඕනවට වඩා වැඩි කියන්නේ එයා හැසිරෙන විදිහ, එයා කතා කරන විදිහ. ඒව හැම බැලුවහම කෙනෙක් තව කෙනෙකුට කියන්න පුළුවන් එයා I don't like to talk to him because he is too much කියලා. මං ආසනයට කතා කරන්න එයා ඕනවට වඩා වැඩි. එතකොට he is too much කියන්නේ ඔහු ඕනවට වඩා වැඩි කියන එක. ඒක මගේ තේරීම. ඒක මගේ තේරීම. තේරීමට කියන්නේ choice. ඒක මගේ තේරීම කියන්නේ it is my choice. It is my choice. ඒක මගේ තේරීම. මේක choose කියන ක්‍රියාපදය. එකේ නාමපදය තමයි මේ choose. choose කියන්නේ තෝරනවා. CHOOSE. choose කියන්නේ තෝරනවා. මෙතන choice කියන්නේ තේරීම. මේක නාමපදය. choose කියන එක ක්‍රියාපදය. choice කියන්නේ නාමපදය. It is my choice. ඒක මගේ තේරීම. ඇය මාව පුදුම කරා. ඇය මාව පුදුම කරා. She surprised me. She surprised me. SURPRISED. මේක අතීත කාලයෙන් යෙදෙන්නේ. past tense. එතකොට මේකේ වර්තමාන කාලය නම් present tense නම් SURPRISE. surprise. එතකොට D අකුර දැම්මහම ඒක past tense වුණා. අතීත කාලයට අයිති වුණා. එතකොට ඇය මාව පුදුමයටපත් කරා. She surprised me. එය කාර්ය බහුල දිනයකි. එය කාර්ය බහුල දිනයකි. අපි කාර්ය බහුල කියන ඒකට කියන්නේ hectic කියලා සාමාන්‍ය HECTIC. hectic. It was a hectic day. It was a hectic day. අපි සාමාන්‍යයෙන් සාමාන්‍ය දිනයක සාමාන්‍ය කරන වැඩ බැලුවහම ගොඩක් බිසි නැත්තම් අපිට ඒක hectic කියලා කියන්න බෑ. මොකද අපි සාමාන්‍ය දිනක කරන වැඩ කරනවා නම්. නමුත් ඒ සාමාන්‍ය ප්‍රමාණයට වඩා වැඩිපුර කරනවා නම් මහන්සි නම් ඇඟට මහන්සි ගොඩක් වැඩ කරනවා. ඉතින් ඒ වගේ ගොඩක් වැඩ කාර්ය බහුල කියන්නේ ඒකයි. කාර්ය බහුල දවසක් නම් අපි normally කියනවා it was a hectic day. It was a hectic day. කාර්ය බහුල දිනයකි. ඔයා පරක්කු වෙනවද? ඔයා පරක්කු වෙනවද? අපිට කෙනෙක්ගෙන් අහන්න පුළුවන්. ඔයා පරක්කු වෙනවද? Are you getting late? Are you getting late කියලා අපිට අහන්න පුළුවන් සාමාන්‍යයෙන් ඔයා පරක්කු වෙනවද කියලා. ඔයා පරක්කු වෙනවද? ඉතින් මෙන්න මේ වාක්‍ය 15ක් මම ගෙනල්ලා තියෙනවා. මේ ටික තමයි අදට මම ඔයගලන්ට අරගෙන ආවේ. ඉතාමත්ම ප්‍රයෝජනවත් වෙනවා එදිනෙදා භාවිතයට. ඉතින් මම ඔයගලන්ට කියනවා මේවා එකක්වත් මිස් කරන්න එපා. මගේ channel එක subscribe කරලා දිගටම රැඳී ඉන්න. මම මේ වගේම තවත් වීඩියෝ එකකින් ළඟදීම ඔයා හමුවට එන්නම්. එහෙනම් එතකන් සුබ දවසක්. Thank you.